දැයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ මෑණියනි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි අපි අදත් ආරම්භ කරමු අපේ සුපුරුදු ප්‍රශ්න විචාරාත්මක වැඩපිළිවෙල. අපි ආනන්දට සාදර වෙමු. කරුණාකරලා මේ ලිඛිත ප්‍රශ්න සාදරයෙන් ඉදිරිපත් කරන විදිහට ආරාධනා කරමු. Sadhu Bante, thank you. Bante, we have altogether 15 questions and 10 are in Sinhala language, 5 English, 2 from yesterday, they are in Sinhala. So we'll start with the yesterday postponed. Okay. Very first question from yesterday is not related to meditation, but nevertheless, may I please read it? Yes. Thank you. And අවසරයි ස්වාමින් වහන්සේ වර්තමානයේ සමහරු විවේචනය කරනවා බුද්ධ ඝෝෂ හාමුදුරුවන් අතින් හෙළ අටුවාව පරිවර්තනය කරන විට යම් දෝෂ සිදු වී ඇති බව. මාගේ ප්‍රශ්නය වන්නේ එම පරිවර්තනය ඇත්තටම දෝෂ සහිතද? ඇයි හෙළ අටුවා පරිවර්තනය සිදු කළේ සහ පරිවර්තනය පවතිද්දී හෙළ අටුවාව නැති වී ගියේ කෙසේද? මෙම ප්‍රශ්නයේම දිගුවක් ලෙස ක්‍රිස්තු පූර්ව ක්‍රිස්තු වර්ෂ සහ බුද්ධ වර්ෂ කාලය පිළිබඳ අදහසක් ලබා දෙන්න. දරුවන් සරණ. මට පුළුවන් කවුරු හරි මේ ප්‍රශ්නට උත්තර දෙන්න පුළුවන් දක්ෂ කෙනෙක් නම් කරන්න. මට එච්චර මේක පිළිබඳව මාස්ටර් එකක් නැත්තේ නෑ. මාත් විවේචන කරපු වෙලාවලුත් තියෙනවා. මම පාවිච්චි කරපු වෙලාවලුත් තියෙනවා. ඒකදී ලොකු ස්වාමීන් වහන්සේ කිව්වේ අපිට උඹට උදව් වෙන්න ටික ගනින් අනිත් ටික පැත්තකට දාන්න. සතිමත් වෙනකොට අපිට මේ ඔක්කොම ලෝකය අසුද්ධ කර කර ඉන්න වෙලාවක් නැහැ. ඒ නිසා be mindful, mind your own business. අපි යනවා ඊගා ප්‍රශ්නෙට. තමයි ස්වාමීන් වහන්සේ. ගරු ලොකු ස්වාමීන් වහන්සේ මේකත් ඊයේ ආපු අනිත් ප්‍රශ්නේ. සක්මන අවසරයි ඔබ වහන්සේ කියලා දුන් අනුව මම දකුණ ගෙවෙන කම් දකින්නවා. තබනවා, ඔසවනවා, ඉවර වෙනකන් දකින්නවා. ප්ලේන් එකක් ලෑන්ඩ් කරනවාක් මෙන් විලුඹින් පටන්ගෙන බිඳි බිඳි යන දැනීම් නොදැනීම් දන්වැලකි. චරිත 6-7ක් මනස මෙහෙවනවා. අහිංසක රහතන් වහන්සේ එළවා එන පසුතැවිලි සිතකි. අනාගතයේ සැලසුම් කරන සිත්ය. රහතන් වහන්සේ එළවා එන රාගසිතක්ය. සමහර විට එක භාගයක් රහත්ය. යටිපතුලේ අගිස්ස දක්වා බිඳී යාමේ දකි. තව භාගයක් සිහින දකින්න සිත්ය. සිහින දකින්න සිත් බරයි. වැඩි වේලාවක් සක්මන් කරන විට රහතන් වහන්සේ සංගීත පුටු තරංගයේ දිනයි. දැඩි අවදියකි. තබනවා ඉවර වෙනකන් දකි. අග්ගිස්සේ ඔසවනවා පටන් ගන්න කලින් කුඩා හිස්තැනකි. ඊළඟට පර්යංකය ඊතා සුළු කාලයකින් උදරයේ පිම්බීම හැකිලිම දැනී නොදැනී නිවියයි. උදරය ඇති නැති ගානකි. වේදනා එකින් එක හෙල්ලෙන් අනි. නමුත් දැරිය හැක. එන ඕනෑ දෙයක් ඉවර වෙනකන් දකි. එවිට තෙරුවන් එවිට කේතුවක් අනිත් පැත්ත හැරෙව්වාසේ කුඩා ප්‍රමාණයකට සිත් අඩුවේ. එම සිත් අතර පරතරයකි. ස්ටේජ් එකේ පසුතලයකින් ස්පර්ශ බිඳි යයි. අවසාන විනාඩි 20 දැටි වේදනාය. අරමුණු වෙද්දීත් ඉවර වෙලාය. දරා ගන්න අමාරුය. ඔබ වහන්සේව සිහි වුණා පැමිණි දුක් පැණි රසයි එන්න බලවත් වේ. මේ අවසාන මරණ මොහොත කියලා බලන් ඉඳී. දැඩි ද්වේෂයකි. පොඩ්ඩක් උදරය බැලුවෙමි. ඔහේ පැද්දෙයි. වේදනා ටිකක් සමනය වූවා. නමුත් අසිහියෙන් ඉක්මනින් කකුල් වෙනස් කළා. නමුත් සතිය කැඩිලා නැත. පෙරසේම සමාධියක් සමග අවදියකි. නැවත වේදනා බිඳි යයි. ඇස් ඇර ෆෝන් එක දිහා බැලුවා. තව විනාඩි 4ක් තියෙනවා. බිරිඳව හොස්පිටල් ගෙනියන්න තියෙන නිසා හිත නැගිටින්නම කියයි. නෑ තව ඉන්නවා කියා නැවත දැඩි වේදනා බලමින් ලාම් එක වදිනතුරු සිටියේය. බෝවන්සේගේ දෙපා නැමද උපදෙස් ඉල්ලා සිටිමි. දරුවන් සරණයි. අර මුල් කොටසේ තියෙන එකට ලොකු ස්වාමීන් වහන්සේ දාලා තියෙනවා පරිසම්පදා මාර්ගයෙන් අපේ හිත පිට යන්න පුළුවන් දොරටු 6යි තියෙන්නේ. අතීත අනාගත ප්‍රිය ගොරෝසු ඇතුළ පිට. ඒක 6 වෙන් කළ දැම්මනම් හිත පිට යෑම ඔක්කොම වර්ගීකරණය කරන්න පුළුවන්. ඒකෙන් තමයි හිත උපචාර සමාධියෙන් අර්පණ සමාධියට වැටෙන්නේ නැත්නම් පෘථග්ජන සමාධියෙන් උපචාර සමාධියට වැටෙන්නේ.
ඒ නිසා ඒව ටික ඔක්කොම ලේබල් කරුවා නම් ඒකේ ඔය හිතෙන තරම් ලොකු පරාස නැහැ. සාරිපුත්තු සාංශේ දීලා තියෙනවා 6ක්. ඊට පස්සේ වේදනාව ගැන කතා කරනකොට වේදනාව කියන්නේ හෙල්ලකින් ගැනීමක් තමයි බුදුජානනාංශي කියන්නේ. ඒ කියන්නේ කනගාටු වෙන එක තවත් හෙල්ලයක් එතෙන්ටමලු අනින්නේ. ඒකට කියන්නේ මේ දෝමනස්ස වේදනාව. ඔය කියන වේදනාව කායිකයි තනක් තියෙනවා. දෝමනස්ස වේදනාව තියෙන්නේ වේදනාව පිළිබඳ තියෙන ද්වේෂය නිසා එතෙන්ටම පියෙන් අයින්වලු හෙල්ලෙන් අයින්. එතකොට නම් දරන්න බෑයි කියලා තියෙනවා. කායික වේදනාව දරන්න පුළුවන්. ඒ නිසා පොඩ්ඩක් මේවා ඇනලයිස් කරලා බලනකොට මේ කොතන සංසාරේ හිටියත් ඕකම තමයි තියෙන්නේ. අපි හුලං කොට්ටයක් උඩ හිටියත් ඔච්චරම තමයි. මේක තමයි බුදුරජාණන්සේ දුක්ඛ ආර්ය සත්‍ය කියලා කිව්වේ. ඉතින් අපි ඒක අයින් කරලා චතුරාර්ය සත්‍ය හොයන්න හදනවා. ඒ නිසා මේකට සූදානම් වෙලා යන්න. ඒක සූදානම් වෙලා ගියොත් ඔක ඔය කියන තරම් අමාරු නෑ. හැබැයි ඉතින් පෑන ෆයිට් එකක් දෙන්න ඕනේ. ඉතින් ඒක නිසා මේ දුක විස්තර කරලා බැලුවොත් විශ්ලේෂණය කරලා බැලුවොත් හපල කන්න පුළුවන්. මේකට වෛර වුණොත් තමයි අපිට කරගන්න බැරි. ඒ නිසා සෑහෙන දුරට ගිහිල්ලා තියෙනවා. ඔක ටිකක් ඉස්සරහට කරන්න. එතකොට දුකේ අඩුවීමක් වෙන්නේ නැහැ. දුක පිළිබඳ තැවීමේ ඉන්ෆ්ලික්ෂන් එකේ අඩුවීමක් සිද්ධ වෙනවා. අපි යනවා ඊගා වාර්තාවට. Thank you, Bhante. Bhante, I forgot to mention that yesterday Sumedha got from a 15-year-old child a short English question. Can he read? In Zoom. So, no, email. I think it is an email. So can he read? Yeah. Does that child knows that we are tackling in this moment? Yes. Good. I'm presenting the report, Bhante. It's by Dinuka Decades, 12 years age. Today I did walking meditation for 3/4 of an hour. During my meditation, I noticed that the time it took moving my foot was more than the time my foot spent touching the ground. I inferred from this that the action of my foot not touching the ground was of equal importance to when it was. When my foot was touching the ground, the back part of my foot left the ground before the front. Another thing that I noticed that the fluctuations in the speed of my walking would peak around a quarter through my walking. Thero Saranai Bhante. So if you are looking at the cart wheel, you can say the periphery of the wheel and how little part touching the ground. As the wheel rotates, only the touching point is sometimes maybe 1% or 2%. So therefore, as far as the touching point is concerned, it is only 2%, but 98% of the wheel you don't know. So that the Buddha referred that as the ekaro. That is the second part of the video that we prepared. Ekaro, when you are rotating a wheel, the balance part is making the alignment so that the connected to the hub is maintained. But only one very little part is touching. So therefore our suffering, what we feel, only 2%. We know only that. 98% of the wheel, no suffering. We don't know. We are talking, fabricating, storytelling about these 2%. That is, we have a desire for suffering. Our senses only report the suffering part, the throbbing part. So if you know the art, only that is 2%, 3%. What about the rest? They are already enlightened. So therefore, look at that 2% and compared to that relativity, see the other parts, how much mind is camouflaged, how much the mind is happy with this aberration, happy with this suffering, leaving aside 98%, talking about that. The day you understand the people are talking only the nasty part, talking about the negativity, amidst of so much of positive part, that we call ignorance, we don't know, it's unknown. So please be aware, pay attention to the touching part and non-touching part, then you are already enlightened. I think the age doesn't matter.
Please try. We are moving. Thank you, Bhante. We may continue with the English versions. Yeah. Honorable Sir, I have been now meditating for about 20 years and practicing meditation for 18 years. Practicing mindfulness for 18 years. On an average, 90% of the time during a day, I can be mindful. However, below experiences happened during meditation and a few months ago. Kindly explain if there are just illusions of the mind or relevant. One morning, as I came to the meditation hall at 4 a.m., I saw my dead body fallen on the ground. Eyes and mouth were slightly open. There were even 1 to 2 flies on the face. I was startled at first, but went inside the hall, did walking meditation and sat down. Dead body came back to me as a vision, but this time it started to change. It swelled, became blue, started to crack, oozing out. Flies and maggots came and soon only the skeleton. Even this disintegrated and with the passing wind, soon there was nothing. This happened several times in subsequent meditations. 2 months later, I was meditating in front of Vanaya, and even I started to crumble and disintegrate. Soon there was no say, and me also. Soon there was no, I can't read that, me also. All this happened with eyes closed. Similar experiences happened again and again. Seeing people, houses, temples go up in smoke and vanish within minutes, but they would return within minutes too. Practically my life has changed since then. Having nothing is permanent, and all can disappear in a second, like in a Big Bang. My goals or values in life has changed, and now live life mindfully as possible without hurting others, trying to be in zero line as much as possible. Even the dips and ups that are far between, and even then come back to line very quickly. Kindly explain, Sadhu, with metta. So whenever it is a hallucination or mind-made, or maybe some kind of a projections, maybe. But what do you feel, liking or disliking, happy or unhappy, that is the only thing you answer. Whatever the hallucination or reality, doesn't matter. Likings and disliking, desirability and undesirability, happy or unhappy, that definitely you only can see. So if any visualization, no hallucination, no reality, hate base, then akusala. No hate base, jnana. So therefore, look at it, see what is the backdrop, whether you are happy in this situation or unhappy. As you keep on observing, what is happening to the liking and disliking. If it is increasing, you will write again and again and again and again writings. But if it is also disappearing, liking and disliking also some coming to the base datum line, 0, no use of reporting, no use of storytelling, no need of fabrication. So therefore, continue to see and just be aware, whether it's with the visual, sound, smell, taste, touch and thinking. What is your scale in liking and disliking? Your changing of your values in the life will be very, very accelerated. Just take care about the liking and disliking. Thank you, Bhante. This is the second question in English. After this, there will be another 11 questions altogether. Dear Venerable Bhante, mindful sitting. My primary object is my breath
which I notice through the rising and falling of my tummy. I feel my tummy expand, push against my waistband, and go back down. After a little while, I no longer feel my breath. I intentionally take another breath and watch it fall heavy. Another breath does not follow naturally. Within 15 to 20 minutes, I get really bored. I repeat this cycle multiple times in the one session. Mindful walking. I start my mindful walking by noting my left foot and my right foot. If I follow this, I notice the pressure as my heel touches the floor. I watch this pressure move as the weight shifts to the side of my foot, the ball and the toes. I feel the lack of pressure in the arch of my foot. When I continue, I can notice differences between my left and right. I can notice differences between my left and right, changes in stiffness, temperature, etc. Alternatively, if I do not focus so deeply, I know I am walking, I am moving. This is less effort, but at times gets boring. Thank you, Bhante. So as far as you know the breathing and the walking, you are completely cut off from the sensuous world. You are completely cut off from transgressional level of the kilesas. That means more than 90% of your kilesas gone. But it is boring. So if you wish to make it again dramatic and eventful, you can go to the Kamaloka. Again you start to accumulate insufficient amount of defilements. So now it is given in a tray. You can easily go into the Rupaloka, that's the breath and the walking, but soon it becomes boring. Instead, the only answer is, for many Putujjanas, go to the Kamaloka. But the Buddha says, no, look at this phenomena through the boredom, then it will go to the Arupaloka. So therefore, now we are in the middle. Take a prepared mind and look at it and try to maintain this and try to go through this boredom. You will see another world. Thank you, Bhante. And this is the third question in English. Dear Bhante, with respect, I have been meditating for a number of years in the Mahasi tradition. And 8 years ago, I have been contributing the Metta Bhavana, contributing to the Metta Bhavana in the daily activities. And I find it has helped me immensely. And also find it has become a supporting condition for the mindful practice. I would greatly appreciate your thoughts and feedback. If I am suppressing my emotions, with much gratitude, always. So if you are in the sitting meditation, if you sit symmetrically, comfortably, that is metta. If you are while walking, you are effortlessly walking, that is sukhi attanam pariharami. I make use of your life in a very comfortable way. That is the metta. That instead you are telling kind of a metta that may be for about other people. That means if you are not qualified yourself, how can you share merits? How can you share metta? First be loving kindness to you. That is, I am here sitting. I am here walking. Do it in a comfortable way. Metta has 4 words. Avero homi, abhyapajyo homi, anigo homi, sukhi attanam pariyara. That's addressing to the wise people. Sukhi attanam pariyara means you are at ease. That is the best vibration. That's what you call good vibration. Instead you are doing metta means you may not be aware, here now I am. So that is the missing the bus. So with that, please continue. Thank you, Bhante. This is altogether the 6th question for today. Our Theruvan Saranai, Avasarai, Loku Swamin Wahanse, and Brisbane Dhammarakita Bhante. Thought of writing in English today. I love walking meditation. Mindful walking. Energized by having 2 doses for breakfast, vanished into the bush.
This time I intentionally brought hiking sandals. When I came across a hilly area, used a stick so I can maintain the balance. Then I have to watch for ants and insects, not to trample them. Dry twigs, leaves and nuts keep me vigilant. Saw some birds and heard some chirping but didn't disturb. There was a kangaroo and a joy. They look at me like they look at me like looking at another creature and kept on chewing, and I just continued. Morning breeze was very comforting. Was more energized by the bushwalk at the end. I write this to promote jhana growth, especially for yogis from other states. Mindful sitting. After the bushwalk, went for sitting. Mind was bright, and today electric circuits were more prominent on front lobe of the head and back a little bit. Left side was a little bit active than the right. Something went mostly out of the left ear. Bodily aches and pains were also observed. Was able to make peace with these. Question: can we attain Nibbana by only doing walking meditation? If so, I won't mind being assistant to Christina, the caretaker. I am in her good books. Thero Sarana. So if the walking is good, you would have reported at least one step, left step, right step. If the sitting is good, you would have mentioned at least one in-breath and out-breath, both not missing. That means you have served the meal without the staple part. You are serving the curries and the other kind of thing and asking to eat. What to eat? You have to first serve the bhattika, the main thing that is completely missing. Because it's a very good opportunity. You are in a very good mood, but you have not made use to explain your primary object. So that means you are outwardly regarding the birds and the creatures and kind of thing. Teachers also would have seen a ghost. They are not writing reports. You are in a bush walking, creatures may see the ghost is walking. They are not writing. But please be mindful to mention 80% of your report with your primary object, then only communication happen. Otherwise, you have very good opportunity, but I have nothing to comment because there is nothing regarding to the primary object. Please make use 80% of your report, I mean in a general sense, about the primary object. Then everyone can share and understand. Otherwise, very difficult. Therefore, you are a very lucky person, but don't let that be misleading and taken you for a ride. Be on the ball. Thank you, Bhante. This is the 7th report altogether today. That leaves us with 8 remaining. Venerable Sir, my posture, sitting meditation, my primary object, in or out breathing. Today I wrote my experience in meditation. Today too was similar. Yesterday I wrote my experience in meditation. Today too was similar. I feel I need some guidance, and so I am writing my experience again today. I was observing the in-breath and out-breath. In addition, I noted my sounds from birds and insects, humans. I also felt the cold wind on my face. I also noted sounds from vehicles and other noises. In between, I continued being aware of the breath. Soon I experienced a great deal of joy, priti. This came in intense waves, followed by a great deal of comfort in the body and mind. This cycle continued for about an hour. 3. This was followed by a very, very still mind, which I observed. There were no limits to the body. The body was very light and faded away. 4. Soon I felt I was going into concentration, but the mind was empty. My question: is the above experiences leading to liberation?
I need some guidance from this point, please, Bhante. Thank you. Same handwriting in the last one was the same. This is same similar question. Yeah, no similarity. Second one indicate, meanwhile I can see the breath. All the sounds amidst. Then the happiness happens. Because there's a theme. Early one, there's no theme. You are painting without a canvas. The second thing, just mention about the canvas. The day you start to write 80% of your primary object, that is leading to Nibbana. That's according to my limited understanding. But this is kind of a progress. So please get encouraged. Try to be with your primary object. Please make sure you are painting on a canvas, not on air. Thank you, Bhante. This is the 8th question altogether today, leaving 7 more to be answered. දැන් මේ සිංහලෙන් පටන් ගන්න හදන්නේ සිංහල භාෂාවෙන්. සිංහල භාෂාවේ පළවෙනි question එක ඊයේවා දෙකට අමතරව පෙරුවන් සරණයි අවසර ගරුතර ස්වාමින් වහන්සේ. පර්යන්ත භාවනාවේදී ඇතිවන මාගේ ප්‍රායෝගික අත්දැකීම් සහ ඒ සඳහා ඔබ වහන්සේගේ උපදෙස් බලාපොරොත්තුව ලියමි. සතිමත් සක්මන ඊ타මත් සතිමත්ව අවසන් කර පැමිණ පර්යන්තයට හිඳගත් විට සිත ඊ타මත් ඉක්මනින් ශරීරය තුළට කිඳා බැස අඳුරු කළුවර ස්ථානයකට ගෙන යයි. මෙසේ වීමට ශරීරයේ ভাইබ්‍රේෂන් එකද උපකාරී වේ. මෙහිදී අත්දැකීම් කොටස් දෙකක් ලෙස සටහන් කරමි. ඒ අත්දැකීම් තදින් ඇස් වසාගෙන ඇති හෝ භාගයට ඇස් පියවී ඇතිසේ සමහර විට දනිමි. පළවෙනි එක තදින් ඇස් වසාගෙන යනු එවිට මා සිටින්නේ අඳුරු ස්ථානයේය. අඳුරු පාළු ස්ථානයේය. එහි කිසිත් නැත. මුලින් පව් ගැන චකිතයක් තිබූ නමුත් දැන් එයට හුරු වී ඇත. මෙතනට නැවැත්තක්ද නැත. මෙතනට කැමැත්තක්ද නැත. අකමැත්තක්ද නැත. හිර වී ඇතිසයක් දැනේ. පාළුය උදාසීනය. එළියට යාමට උත්සාහ කිරීමේදී බ්ලැක් හෝල් එකක් හෝ ටනල් එකක් දිගේ ගොස් හුස්ම හිර වූ සයක් දැනිනි. තව විටක එහි කෙලවරක් නැත. ඇස් භාගයට වසාගෙන යනු දෙවෙනි කොටස ඇස් භාගයට වසාගෙන යනු කළුවර තැනින් මිදී එළියට ආවිත සිටින්නේද හිස් තැනකය. එතනද ප්‍රසාරණය වී ඉඩකඩ ඇති හිස් තැනකි. මෙතෙන් සිට බොහෝ දේ කළ හැකිය. මුකුත් නොකර නිදහසේ ඔහේ සිටිය හැක. හිරවීමක් නැත. සිටිවිලි එයි යයි. මෙහි සිට බණකට උවද සතියෙන් සමන් දිය හැකිය. මුත් විශේෂය වන්නේ වරක සිටිවිලිද වේදනාවල් හා අනෙක් සියලු දේව පැමිණ සතිය අලකොල කරන්නේද අච්චාරු කරන්නේද මෙතනය. එවිට හැමදේම අතහැර නැගිට යාමට සිටෙයි. මෙතන සිට ආපසු ටිකක් සතිය සමග වීර්ය කිරීමෙන් ආපසු පෙර සඳහන් කර කළුවර පාළු තැනටද යා හැකිය. ඔබ වහන්සේ කියනා පරිදි සෑම පර්යන්තයක්ම එකසේ නැත. මටද සතුට හා අලකොල්ල විට දෙකම සිදුවේ. ප්‍රශ්නය දිගු වාට සමාව අයදමි. ඔබ වහන්සේගෙන් අවවාදයක් උපදේශයක් ඉල්ලා සිටිමි. තව ඉදිරියට පර්යන්තය කරගෙන යාමට. ඔබ වහන්සේට තෙරුවන් සරණයි. නිදුක් නිරෝගී සුව ලැබේවා. තේරෙන ක්‍රමයට ඔයත් දෙක තදින් වහගෙන ඉන්නවා කියන තැන මම යට අඩු ඉඩක් තියෙන්නේ. භාගයට අරගෙන ඉනකොට මම යට ඉඩ ලැබෙනවා. ඉතින් ওই දෙකෙන් කොයි එකටද කැමැති කියන එක විතරයි වැදගත් වෙන්නේ. මෙහෙම හම්බෙලා තියෙනවා තැටි දෙකක්. මන්ට වැඩ කරගෙන යන්න පුළුවන් ඉඩ පාඩු තියෙන හොඳ පහසුව තියෙන මම ඉන්න තැනද හොඳ. එතන මෙලෝ දෙයක් තේරෙන්නේ නැති කිසිම පාලනයක් නැති ඉර වෙච්ච කොටු වෙච්ච වගේ තැනක ඉන්න මම නැති තැනද හොඳ කියන එක දිහා බලලා ඒ අවදියෙන් ඒ සූදානම් ශරීරයෙන් දිගට භාවනා කරන්න. එතකොට භාවනාව විසින් භාවනාව කෙලින් කරගෙන යයි. සාදු සාදු බයි. මේක අද මේ තියෙන දවසේ තියෙන 9 වෙනි ප්‍රශ්නය තමයි ඉතිරි වෙලා තියෙන්නේ. ගෞරවනීය ස්වාමින් වහන්සේ සක්මන් භාවනාව කකුල පොළවේ වදින විට ඇතිවන තෙරපුම කම්පනයක්සේ හිස දක්වා හිසේ සිට පතුල දක්වා දිවෙයි. එම දිවීම වර එක ශරීරය තුලින් පපුව හා ඇස් හරහා හිසට ගමන් කරන අතර චක්‍රයක් සම්පූර්ණ වන ලෙස කයෙන් පිටතින්ද ඒකාරෝමෙන් කෙලින්ම ගමන් කරයි. මුලින් හිස් කබලේ තද ගතිය ආශ්‍රිත දුක් වේදනාව ඇතිවේ.
බොහෝ වේලා සක්මන් කරනවිට මේ හිසේ දැනෙන වේදනාව සුඛ වේදනා, අදුක්කම සුඛ වේදනා ලෙස වෙනස් වේ. සෑහෙන වේලාවකට කම්පනය හිසට ඉහළින් අවකාශයට ඇදී ගොස් සියලු කම්පන නතර වී හදවතේ ගැස්ම පමණක් දැනේ. එසේ සුළු මොහොතකට පසු කම්පනයේ ඇස හෝ වෙනත් ආයතනයක් ආශ්‍රිතව දැනේ. ආයතනයන් හයේම ඇතිවීම, ක්ෂය වී නිරුද්ධ වීම හා ඉන් අනතුරුව ඇතිවන ක්ෂණික සමාධිය වැනි තත්වයක් අත්දකිමි. මේ ලෙස පාලනයකින් තොරව ආයතනයෙන් ආයතනයට කම්පනය මාරු වෙයි. අන්තතියක් ලෙස ගලා යයි. මෙහිදී සිතුවිලි ඇති වූ විට කයේ විශේෂිත ප්‍රදේශයක කම්පන ඇති වෙයි. රාගය, ද්වේෂය වැනි සිතුවිලි ඇති වූ විට දැවිලි ස්වභාවයකින් අනෙක් ආයතන ලෙසට එය කයින් පෙන්눔 කරයි. රාගය ඇතිවීම, පැවතීම හා නිරුද්ධ වීම පැහැදිලි ලෙස දැකගත හැකිය. මේ తත්වයේ දවසේ අනෙක් වේලාවල් වලටද එසේමය. පරයන්ක භාවනාව බොහෝ දුරට සක්මන ලෙසම වුවත් පසුගිය වාර කිහිපයේදී පරයන්ක භාවනාව අතරදී සිතද නිරුද්ධ වී නැවත ඇතිවන බවක් අත්දුටිමි. මෙය එක් පරයන්කයක් තුල දසවරක් පමණ සිදුවිය. සිතමින් සිටන විට කඩා වැටුණා වැනිය. ඒ සිත් දෙකක් අතර ගැප් එකේදී මම නැති වේ. එය විමතියට හා බියට කරුණක් වුවත් ඒ తত্ত্বය තවදුරටත් වැඩිපුර අත්දැකීමට බලා සිටිමි. දවස අවසානයේ නිින්දට යන විටද ඒ తত্ত্বය එසේම අත්දැකිමි. මේ යන ගමන නිවනින් කෙළවර වේයයි හිඟීමක් ඇත. ඒ සඳහා අවශ්‍ය වැඩිපුර කාලයේ යෙදවීම පමණක් යයි සිතේ. මේ తত্ত্বය හා එය වැඩි දියුණු කර ගැනීමට ඔබ වහන්සේගේ කාරුණික උපදෙස් පතමි. ත්වන් සරණයි. කියනේ ඇහෙනවද කියලා වගේ ප්‍රශ්නයක් තියෙනවා. මොකද ටිකක් ලව් ලෙටර් එකක් කියවනවා වගේ කියවන්නේ. එවනේ මයික් එකට පොඩ්ඩක් කියවන්න බලන්න. ආදරයට මැත්තේච්චාම මයික් එකෙන් පොඩ්ඩක් ඈතට. මෛත්‍රිය ස්වාමීන් වහන්සේ. මම කියන්නේ මේ කට්ටිය ගැන විදිහ හිතලා මං කිව්වේ මට නම් ඔය කතා කරන එක ඇහෙනවා. කෙසේ නමුත් මම නැති වෙනව නම් රාග, ద్వේෂ, මෝහ කියලා තුනක් නැහැ කෙලෙස්. ඇහැ කන දිව නාසය කය මන කියලා හයක් නැහැ. ආයතන ඔක්කොම එකක්. එකක් වුණාට පස්සේ තමයි මම ඇට ඉන්න බැරුව යන්නේ. තාම තියෙනවා මේ රාගේ මුලමදාග මේ ద్వේෂෙ මුල හොද්දටම මම ඉන්නවා. නමුත් තාම කොමිට් වෙලා නැහැ. කරලා නැහැ මොනවාක්වත්. ඒ නිසා යම් ආරසාවක් තියෙනවා. ඔක්කොම මේක ඇහැ කන දිව නාසය කය මන කියලා ඇඟිලි පහ වගේ තියෙන එක වැලමිටෙන් ඇල්ලුවා මේ අලුළු කරෙන් ඇල්ලුවොත් හයම අහුවෙනවනේ. මේ ඔක්කොම එක තැනට එකතු වෙනවා. එකතු වෙනකොට හරිම බෝරින්. හරිම මොනොටනස්. හරිම නීරසයි. කම්මැලි. ඒසෝ ලේබල් තියෙන තාක්කල් සංසාරي කියලා හිතන්නේ. මේ ඇහැ කන දිව නාසය කය මන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන තාක්කල් සංසාරي. අපේ පුතජන මට්ටම නෙවෙයි. මේ රාග ద్వේෂ මොහ කියලා ලේබල් දානකා මම යට වැඩ තියෙනවා. ඔක්කොම නිකන් ඉලෙක්ට්‍රෝමැග්නටික් ෆීල්ඩ් එකක් වෙනවා. ඒ ෆීල්ඩ් එකේ ඔය එකකටවත් නැහැ. පුළුවන් තරම් නම නොකර නම් කිරීමෙන් කරන්නේ නැතුව ගොජේ දිහා බලන්නේ. හරිම කනගාටු. හරි කම්මැලි. කමක් නැහැ. ඒක හොඳට ලියවිලා තියෙනවා. ඒක නිසා මොන හරි කෙලෙස් වතෙන් හෝ ආයතන වතෙන් හෝ හරිත කොටස් වශයෙන් දැනුම තියෙන තාක්කල් බාලාංශ කියලා හිතන්නේ. මොන්ටිසෝරි කියලා හිතන්නේ. ඊළ අධ්‍යාපනයට යනකොට මොකක්වත් නැහැ. ඒක තියෙන්නේ නිකන් ඉලෙක්ට්‍රෝමැග්නටික් ෆීල්ඩ් එකක්. වාහනයකට ගියා නම් ඊගාවට තියෙන්නේ ඔය මම ඇති නැති අවස්ථාවල් පිළිබඳ ඊතර තියෙන නිසා මේක පිළිබඳව පූර්ව අවබෝධයකින් එහෙම නැත්නම් සූදානම් ශරීරයෙන් භාවනා කරන්න කියලා කියනවා. Thank you. සාදු සාදු. දැන් කොහොමද? අවසරයි ස්වාමින් වහන්සේ. සක්මන් පාදයට දැනෙන ස්පර්ශයට මයික් එක නළලේ තියෙන්නේ. පාදයට දැනෙන ස්පර්ශයට සිත තබාගෙන දැන් හරි මම හිතන්නේ. පාදයට දැනෙන ස්පර්ශයට සිත තබාගෙන සක්මන් කළා. විලුඹ ධාරය, කොට්ටය සහ ඇඟිලි පොළවේ වදින ස්පර්ශය දැනුණා. ලේවකය ඇඟිල කරු පොළවේ නොවදින බව දැනුණා. වරින් වර සිතවිලි පැමිණියත් එය බාධාවක් නොකර පෑම සක්මන් කළා. පර්යංකය. හුස්ම කිහිපයක් බැලුවා. නාසයෙන් හුලං ඇතුළට එන බවක් පිටවන බවක් හොඳින් දැනුණා. සිතවිලි කිහිපයක් ආවා. මොනවාද මතක නැහැ. සීනුව නාදවන හඬින් පිය විසිහියටම ආවා.
අතරතුර කාලය තුල ශාලාවේ යම් ශබ්ද ඇසුන බවත් තේරුමක් නැති සිතුවිල්ල පැමිණි බවත් මතකයි. නමුත් ඒවායින් බාධාවක් උනේ නැහැ. මේ තත්වයේ ඉන්නකොට යම් සහනයක් දැනෙනවා. ඒකට කැමති. සක්මනට වඩා පර්යංකයට කැමති. තෙරුවන් සරණයි. බිල් එක ඇහුණාට පස්සේ පියවි ලෝකෙට දාවි පිස්සු ලෝකෙට දාවි කියලා මතක තියාගන්න. මේකද පියවි ලෝකය මේකද පියවි ලෝකය කියන එක පෘථජ්ජනය සම්පූර්ණ උඩ යට කර වෙලා තියෙනවා. අපි ඔය පියවි ලෝකය කියන්නේ කක්ක ගොඩට. පිරිසුදු තැනට අපිට ගියාම තියෙන්නේ නුහුරු නුපුරුදු තැනක් වගේ පහළුයි වගේ කොටු වුණා වගේ තනි වුණා වගේ හිර වුණා වගේ තමයි පේන්නේ. ඉතින් ওই දෙක කවදාද අනිත් පැත්තේ යන්න ඕන. දැන් මේ ඉන්නේ පිස්සු ලෝකෙක. ඉන්ද්‍රියබද්ධ ලෝකේ කියන්නේ තන්නේ කර හොදලා ගොඩ ගන්න බැරි කක්කාවක්. නමුත් මේක අතරමැද තියෙන තැනක් නම් කරන්න බැරි no boundaries unknown ඒක පියවි ලෝකේ කියන්නේ ඔන්න ආර්ය ලෝකේ ඒකයි. මේක පියවි ලෝකේ කියනවනේ පුතජන ලෝකේ මේකයි. ඉතින් ඒක තියෙන්නේ Taman අතේ. දැන් මේක ගොඩාක් බහුලීගත කරනකොට අපිට පොඩි choice එකක් හම්බ වෙනවා. ඒකට යනවද මේකට යනවද කියලා. ඒකට එන්න බෑ මේ කර්ම දන්නේ නැතුව භාවනා කරොත්. සූදානම් ශරීර නැතුව භාවනා කරොත්. ඉතින් මේ සාකච්ඡා කරන්නේ මේක කියන්නේ තමයි. ඕකද ඇත්ත ලෝකේ කියලා කියන්නේ පිස්සු ලෝකෙටද? එහෙම නැත්නම් ඇත්ත ලෝකේ කියන්නේ මේ ආර්යයන් වහන්සේලාගේ ලෝකෙටද කියන එක විවෘතව තියාන ඉදිරියට භාවනා කරන්න කියලා කියමු. සාදු සාදු. තවත් ප්‍රශ්න පහක් තමයි ඉතුරුලා තියෙන්නේ මේකට පසුව. ගරු ස්වාමින් වහන්සේ පර්යංක භාවනාව කරගෙන යද්දී කය කෙරෙහි සතිය වැඩි. නුමුත් උදරෙහි පිම්බීම හැකිලිම කෙරෙහි සිත යොමු වේ. නුමුත් හුස්ම නාසයේහි වදින මුල අග මැද සතිය පිහිටවීමට සතිය පවත්වා ගැනීම කරගෙන යාමේදී නැවත ශරීරයේ කෙරෙහි සිත යොමු වේ. ශරීරයේ කෙරෙහි සිත පවත්වාගෙන යාමේදී සිත උදරයටත් නාසයටත් සතිය වෙන්වීමේදී සතිය අඩු ගතියක් දැනේ. වැඩි දෙයකින් අඩු දෙයක් ලැබීමක් වැනි හැඟීමක් දැනේ. මෙම තත්වයේ ගැන දැන ගැනීමට ඔබ වහන්සේගේ කාරුණික උපදෙස් පතමි. ත්වන් සරණයි. ඔය වැඩි දෙය කියන්නේ වැඩි කෙලෙස් තැනක්. අඩු දෙය කියන්නේ අඩු කෙලෙස් තැනක්. ඉතින් දැන් මේක තියෙනවනේ මෙතන පොඩි පරාසයක්. මේක දැන් පොඩි මේ Tamanට choice එකක් තියෙනවනේ. බුදුදහම කියන්නේ ලොකු කෙලෙසයක් පොඩි කෙලෙසයක් මාර්ගයෙන් ප්‍රතිස්ථාපනය කරන්න. පොඩි කෙලෙසේ ඊටත් වැඩි සියුම් කෙලෙසකින් ප්‍රතිස්ථාපනය කරන්න ඉදන් නිසයි ඉදන් පජහත කියන එක තමයි මූල ධර්මෙට හොඳට මූල ධර්මය අහුවෙලා තියෙනවා. ඉතින් ඒකෙදි තමයි මේ පැත්තට ගියොත්ද මේ පැත්තට ගියොත්ද කියන එකට ඉඩකුත් තියෙනවනේ. ඔය choice එක කොයි තියෙන අවස්ථාවේ තිරසනුන්ට නෑ. දෙවියන්ට නෑ බ්‍රහ්මීන්ට නෑ. භවනා කරන එකට තියෙනවා. බුදුරජාණන්සේ මෙහෙන් කල්ැතුව ෆෝමියුලා එක කියලා තියෙනවා. ලොකු දෙකකින් පොඩි දෙයකට යනවා කියන්නේ ලොකු කෙලෙසකින් පොඩි කෙලෙසකින් ලොකු කෙලෙස ප්‍රතිස්ථාපනය කරනවා. ලොකු සංජ කියන්නේ ගොරෝසු හුස්ම, සියුම් හුස්ම, අතිසියුම් හුස්ම. මේ එකින් ප්‍රතිස්ථාපනය කරන ආය අතිසියුම් එකේද එකපාරට ගොරෝසු හුස්මට යනවා. ඒකට කරන්න දෙයක් නැහැ. ආයසරයක් සියුම් කෙරුවා අතිසියුම් කෙරුවා. ඔහොම චක්‍ර ගානක් යනකොට මේකේ මාස්ටර් එක වශී භාවයේ Tamanට එන්න පුළුවන් දිගට කරා. සාදු සාදු. සුමේලි තව ඊමේල් එකක් තියෙනවා කියන්නේ. ඒ ඊමේල් එකත් එක්ක තවත් ප්‍රශ්න හතරක් තමයි සම්. ගරු ස්වාමීන් වහන්සේ සතිමත් පුහුණුවේ අත්දැකීම් ඉදිරිපත් කිරීමට අවසර පතමි. සක්මන ඊයේ කමඨහන් ලැබුණු ලෙස පොසිටිව් ජන්ක්ෂන් ප්‍රශ්න වලට වඩා අවධානය දුනිමි. සක්මනේදී හැරෙන අවස්ථාව මේ පුහුණු කිරීමට ඉතා හොඳ අවස්ථාවක් බව අසා ඇතත් පෙරදී නිතිපතා පුහුණු කර නැත. ඊයේ සහ අද දින පුරා සක්මනේදී මෙයට අවධානය දුනිමි. ඉන්ලන්ද මහඟු ආනිසංස ඔබ වහන්සේට වාර්තා කිරීමට කැමැත්තෙමි. පර්යංකය උදරයේ පිම්බීම හැකිලිම මූලික කමඨහනයි. සියලු අරමුණු බොඳවන ගොජය අත්විඳිමි. පෙරදී මේ අවස්ථාවේදී තිබුණු නොයිවසිලිමත් බව මීළඟට කුමක් කළ යුතුද යන අවිනිශ්චිත බව නැත. සිදුවන දේ මොනවා වුණත් ප්‍රබෝධවත්ව කායික මානසික ආතතියක් නොමැතුව බලා සිටිය හැක. පෙරදී පර්යංකයේදී වේදනාවලින් බැට කෑවද මුළු පර්යංකයේම ප්‍රබෝධයෙන් ගත කළ හැක.
සීනුව නාද වූ පසුද අවශ්‍ය නම් පර්යංකේ තවදුරටත් සිටිය හැකි බව අත්විඳෙමි. එදිනදා ජීවිතයේ සතිය මෙහි ඊටාම හොඳ දියුණුවක් අත්විඳිමි. ඊයේ හවස සිට මේ වෙනතෙක් සියලුම කටයුතු වලදී සතිමත්ව සිටීමට හැකි බව අත්විඳෙමි. නින්දට යනතුරුත් නින්දේදී අවදි වූ අවස්ථාවලදී අද උදෑසන පිබුදුණු පසු සතියෙන් සිටින බව අත්දැක්කෙමි. මෙලෙස අකණ්ඩ සතියක් අත්විඳි පළමු භාවනා වැඩමුළුවයි. මුල් දිනය පුරා ප්‍රබෝධයෙන් කායික මානසික සුවයෙන් සිටීමට හැකි විය. ඔබ වහන්සේට නිදුක් නිරෝගී චිරජීවිතය ලැබේවා. ඒ වගේ දෙයක් ඉන්නේ කොච්චරක් පෙළගැස්මක් තියෙනවද කියලා බලන්න. මුල් කාලේ අපි භාවනා කරනකොට මොකටද භාවනා කරන්නේ? මොකද්ද භාවනා ප්‍රතිඵල කරන්නේ දන්නේ නැහැ. ඒ ගොඩාක් අත්වැරදි වලින් තමයි අපි මේ වගේ තැනකට එන්නේ. ඉතින් ඒක අපි කාට හරි කෙටියෙන් කියලා දෙන්න ගියාට කරන්න බෑ. ඉතින් ඒ නිසා මෙහෙම හැමදාම තියෙන්නේ නැහැ. ආයසරයක් ඕක අවුල් වෙන එකක් වෙනවා. කෙසේ නමුත් ඒ අඛණ්ඩ සතිය පවත්තන්න මේ ලෝකේ ඉන්න කාටවත් බෑයි කියලා දෙයක් නැහැ. හැම කෙනාටම පොටෙන්ෂල් එක තියෙනවා. ඒ වගේම තමයි ඒක දිගට පවත්වාගෙන යන්න අපි ළඟ සුවිශේෂී මේ කුසලතාවයක් තියෙනවා. මොකද්ද මේ? ගැලවිඥාවක් තියෙනවා. ඒ සඳහා වැදගත්ම වෙන සම්දිස්සේ තමයි මේ ඉරියාපත සංදිවලදී සත්‍යමත් වෙන්නේ. එහෙම සත්‍යමත් වෙනවා නම් ඔතන හිටියත් මොනවා කෙරුවත් සතිය තියෙනවා. ඒත් ලොකු ස්වාමීන් වහන්සේ කියනවා එහෙම සතිය ආවත් කාලසටහන කරන්නයි කියලා. මේ වගේ උදම්මදීගේ අවස්ථාවේ මට දැන් කාලසටහනක් ඕන නැහැ ඉඳගෙන හිටියත් එකයි හිටගෙන හිටියත් එක කියලා හිතෙනවා. නමුත් වැටිච්ච වෙලාව කොට ඉන්නම් කාලසටහන තමයි උදා වෙන්නේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ බුදු වුණාට පස්සෙත් කාලසටහනක් තියාගන්න. කාලසටහනක් කරන්නේ අපි ගුරුකුලයට ගරු කරන්නේ. මේක අපි කරපු භාවනාවේ ආනිසංශයක්. ඉතින් මෙවැනි කෙනෙකුට හරි ලේසි মালටි ටාස්කින්. දහසකුත් වැඩ කරත හැකි ඔළුවේ කිසි අවුලක් නැහැ. ඒකටයි මේ සූදානම් වෙන්නේ මේක අත්‍යවශ්‍ය දෙයක් නායකත්ව පුහුණුවට. ප්‍රයොරිටි සිලෙක්ෂන් වලට වැදගත්ම දේ. ඉතින් ඒක තාටියක් පුරුදු කරන්න උඟ දෙනකොට ඕක තියෙනවා. ඕක ලියන්න තේරෙන්නේ නැහැ. ලියන්නෙත් නෑ ඕක හිතන්නේ වැරදිලයි කියලා. නෑ ඒක හැම කෙනෙක් ගාම තියෙන ජන්ම දායාදයක්. මේක දිගට තව මාස්ටර් කරන්න කියන එක තමයි කියන්නේ. සාදු සාදු. මේ ප්‍රශ්නයට පසු තවත් ප්‍රශ්න දෙකයි ඉතුරු වෙලා තියෙන්නේ. ඊමේල් එකත් එක්ක 3යි. ගෞරවනීය ස්වාමින් වහන්සේ. හුස්ම තුනී ගොස් සැහැල්ලු හිස්තැනකටපත් වූ පසු විවිධ සංසිද්ධීන් ඇතිවන බව කලින් කමඨහන් වාර්තාවල ඉදිරිපත් කළෙමි. විවිධ රූප ජනිත වීම, ශරීරයේ පහතට නැමීම සහ සතිය බොඳ වී යන අයුරු උදාහරණ ලෙස ඉදිරිපත් කරමි. මේ සංසිද්ධීන් වල පෙරමග ලකුණු හඳුනා ගැනීමට සූදානම් ශරීරයකින් සිටිමි. සතිය බොඳ වී ගොස් මත් ගතියකටපත් වී හිමිහිට නොදැනීම යන සැටි ඊතා දිගු වේලාවක් බලා සිටිය හැකිය. විටක මේ සංසිද්ධිය දෙස මම බලා ඉන්නවා කියන එක වැටහුණු වෙලාවට බොඳ වී ගොස් තිබූ සතිය එකවරම ඊතා තියුණු වී ඊතා ප්‍රබෝධවත් ප්‍රීතියත් එලිවේටඩ් ගතියක් දැනේ. නැවතත් හිමිහිට බොඳ වී යයි. මෙලෙස චක්‍ර ගණනාවක් සිදුවේ. සතිය බොඳ වී ගොස් දැනීම සහ මුලින්ම නැති වූ විට ඒ තත්වයෙන් එළියට ඒම කලින් සිදුවේ ගැස්සීමකින්. දැන් එය සිදුවන්නේ බොහෝ හිමිහිට. ඉන් එළියට ආ විට ඉන්නේ කොහෙද කියා හරියටම දැනීමක් නැහැ. හිමිහිට ඉන්නේ පොළව තුල ඉදිරියට මුහුණ දා ශරීරයේ පුටුවේ වැඩි කඳ මදක් වමට බර වී ආදී වශයෙන් විස්තර හඳුනා ගැනීම අවවාදයක් පතමි. ඔබ වහන්සේට මේ භවයේම නිවන් බව අත් වේවා. ඒ කියන්නේ සතිය බොඳ වෙනවා, සතිය හොඳට තියෙනවා ආදී වශයෙන් මම ඉඳගෙන එහෙන් ජජ්මන්ට්ස් දෙනවා. මම හොඳට සතිය තියෙනවා කියලා කියනවනේ හොඳට මම ඇයි. දැන් සතිය තියෙනවද නැද්ද දන්නේ බොඳ වෙලා කියනකොට මම යට ගිහිල්ලා ජජ්මන්ටල් වෙන්න බැරුව යනවා. හැබැයි ඒක දන්නවනම් ඒක තමයි හොඳ සතිය සතිපට්ඨානය. එහෙම නැත්නම් ඒකට කියනවා සස්ටේනබල් මයින්ඩ්ෆුල්නස් කියලා. ඉතින් ඒ නිසා හොඳ සතිය කියලා අපි හඳුනන්නේ මම යට හොඳ සතිය. නමුත් සතිය ඇත්ත වශයෙන් දිනු වෙනකොට යා ඔද්දල් වීම හරහා විවේක විදිසිතං විරාග නිසිතං නිරෝධ නිසිතං පටිච්චසමුප්පාදපස්සින් කියලා සතිය බොඳ වෙන හැටි දකින්න. මේ දැකීම කරන්නේ ඊටත් වැඩිය ගැඹුරු
ඥානයකින් කියලා දන්නවා ඒක selfless ඥානයක්. ඒක මේ මට බල්මාලයක් වෙන්නේ නැහැ ඒ ඥානේ. අපි එතකොට ඉබේම ධර්මතාවයට හේතු වෙනවා. ඒ නිසා හැඳි ගෑවිලා යන්නේ හැඳි ගෑවිලා ඵලයන්. කැටි ගහිලා එනවනම් කැටි ගහිලා වරේ. ඒ ඔක්කොම හිත දාන නම් ලයිස්තු මම යතහවුරු කරා. ඒ නිසා මේක හොඳ අවස්ථාවක්. දිගට මේක කරගෙන යන්නේ. එතකොට මේ දැනුමක් එනවා. ඒකට අයිතිවාසිකමක් කාටවත් කියන්න බෑ. ඒකට අපි කියනවා මේ universal unconscious කියලා. ඒක නැත්තට ඉතින් ණයට ගත්ත වචන තමයි. හැබැයි මේක තමයි විවේකී කියන්නේ. මේක තමයි විශ්‍රාමී කියන්නේ. මේක තමයි lack of tension කියලා කියන්නේ. ඒක මෝදු වෙන්න අරින්න හොයාගෙන යන්න එපා. සාදු සාදු බන්ති. ගරු ස්වාමීන් වහන්සේ දෙවන කමඨහන් වාර්තාව පර්යන්තය පර්යන්කය පෙර කමඨහන් වාර්තාවේදී දනහිසේ හා කකුලේ වේදනාවන් ගැන විස්තර කළෙමි. ඔබ වහන්සේගේ උපදේශ පරිදි බිම ඉඳගෙන භාවනාව සිදු කිරීම ආරම්භුනි. ඊයේ දිනේදී මට පර්යංකය ගැන වාර්තා කිරීමට කිසිදු දෙයක් නොවිය. මන්ද වේදනාව සමග පොරබදමින් ඉරියව් මාරු කරමින් සිටීමට සිදුවන නිසාය. නමුත් වේදනාවෙන් තොරව සිටීමේ කාලය ටිකෙන් ටික වර්ධනය විය. එම වේලාවට පමණක් හුස්ම ගැන සිත ගැනීමට හැකි විය. නමුත් අද 7:30 සිට 8:30 ආරම්භයේදී හුස්ම හැකිලිම වාර 60න් එක දිගටම බැලිය හැකි විය. මින්පසු සිත වෙන අරමුණකට ගිය අතර එය අවබෝධ කරගත් අතර නැවත හුස්මට සිත ගැනීමට හැකි විය. මෙය කීප වාරයක් සිදු විය. පැය භාගයකට පසු දනහිසේ වේදනාව ප්‍රකට විය. එයට සිත යොමු කළ අතර වේදනාවේ ස්වභාවය ගැන විස්තර ගත්ෙමි. ආයෙත් හුස්මට ගිය අතර වාර ගණන අඩු විය. මෙසේ කීප වාරයක් හුස්මත් වේදනාවත් අරමුණුත් බලබලා සිටියෙමි. හුස්ම ගැනීමේ වාර ගණන අඩු විය. ටික වේලාවකින් හුස්ම ඊතා සියුම් වූ අතර සොයා ගැනීමට නොහැකි විය. හුස්ම වේදනාවත් සිතුවිලිත් නොමැතුව මම කළුවර තැනක හිර විය. මාගේ දෙනෙතින් කඳුළු ගලා ආ අතර එම කඳුළු කම්බුල් දිගේ සීතලට ගලා යන ආකාරය දැනුනි. මෙසේ හිස් අවකාශයක විනාඩි 2-3 තනි වී සිටියෙමි. කිසිදු දැනීමක් ආවේ නැත. ආයි දනහිසේ වේදනාව එන්නට විය. හුස්ම ගැනීමටද හැකි විය. වේදනාව නිසා ඉරියව් මාරු කිරීමට සිදු විය. ආයි සුපුරුදු ලෙස පර්යන්ත භාවනාව ආරම්භුනි. සීනුව නාදවන තුරු ඔබ වහන්සේට බොහොම පිං. මේ විදිහට අර එක දවසක ලොකු වේදනාවක් කිව්වට ඒක පුරුදු වුණාට පස්සේ ඒක එච්චර ලොකු වේදනාවක් නෙවෙයි සාමාන්‍ය වේදනාවක් වෙනවා. ඇත්තට වෙන්නේ වේදනාව නම් එහෙම තමයි. Tamange immunity level එක නගිනවා. ඉවසීමේ ශක්තිය වැඩි වෙනකොට ඉස්සර මේ ගැන ලොකු කතන්දර ගෙතුවට ගණන් ගන්න නැහැ. ඒ නිසා මේ දුක ගෙවම් කරනවා කියලා කියන්නේ දුක නැති කරනවා කියන එක නෙවෙයි. මේ දුකට කතන්දර හැදෙන්න නතර කරලා, ෆැබ්‍රිකේෂන් නතර කරලා දුකට එන්න ඇවිල්ලා යන්න අරින්න. මම මොකටද මේකට මේ කතන්දර කරන්නේ? ඒකට තමයි අපි කියන්නේ පෞරුෂත්ව වර්ධනයක් කියලා, අප්ලිෆ්ට්මන්ට් එකක් කියලා. එතකොට දුක නැති කිරීමේ කතාවක් මේකේ නෑ. බුදුහාමුදුරුවෝ දැක්කත් අපිට දුක නැති වෙන්නේ නෑ. නමුත් මේ දුක ගැන කියන්න යන්නේ. සැප ගැන කතා කරලා නිකන්. ඉතින් ඒක කඳුළු නෙවෙයි මොනව වැක්කේද කියලා කියන්න බෑ. මෙච්චර කල් අපි කරලා තියෙන හරියක් කරලා තියෙන්නේ මේ තමන්ගේ දුක් අනුන්ට ගාන එක නෙතන. මම තමන් කක්ක කරලා අනුන්ගේ ඇඟේ ගන්න. මෙච්චර නිවුස් කියන්නේ. ඉතින් දෙවෙනිදාසේ බාහනා කරන නිවුස් නෑ. no news good news. නිවුස් එකක් තිබ්බොත් කක්ක. ඉතින් ඒ නිසා භාවනා කරන අන්තිමට බුදුහාමරට මොණි කියලා කියනවා මියුට්. කතා කරන්නේ. කතා කරන දෙයක් නැහැ. කතා කෙරුවොත් කක්ක. ඒ නිසා මේ දවස් ටිකේ ගෙදර හිටියනම් කොච්චර කතා කරයිද කියලා හිතන්න. කී දෙනෙකුගේ ගානවද කක්ක කරලා කියලා හිතන්න. ඉතින් මේ කතා නොකර ඉන්න එක අනේ අම්මේ වඳින්න වටිනවා. උපන්දා ඉඳලා කතා කරුවේ නැත්තම් හිටියන නිවන් දකින්න කියන හරිම ලේසි. ඉතින් ඒ නිසා මොනම නිවුස් එකක්වත් නැහැ. එනේ කිසිම නිවුස් එකට টොපික් එක දෙන්නත් එපා. කන්ටෙන්ට් ලියන්නත් එපා. තොගේ පිටිම බැහැර වෙලා යන්නයි. එතකොට අපිට සැප ටික විතරයි ඉතුරු වෙන්නේ. සාදු සාදු බන්ත. මේක මේ අද අවසාන ලිඛිත ප්‍රශ්නේ.
අවසරයි ගෞරවනීය ස්වාමින් වහන්සේ. සතිමත් පර්යංකය. පපුව ප්‍රදේශයෙන් සියලු සියුම්ව දැනෙන ඇතුල්වන පිටවන හුස්මට හිත තබමින් පර්යංක භාවනාව ආරම්භ කළෙමි. වේලාවකින් හුස්ම දැනීම සියුම්ව යයි. ඉනික්බිතිව උඩුකය වක් වී හිස පපුව දෙසට කඩා වැටෙයි. අනතුරුව කිසියම් වේග ධාරාවක් ක්‍රියාත්මක වීමෙන් මෙන් හිස බෙල්ල වටා සර්කියුලර් මෝෂන් එකක යෙදෙයි. මෙම එපිසෝඩ් එක අවසන් වීමෙන් පසු යටිකයේ වේදනාවල් පැන නැගීමට පටන් ගනී. කලකට පෙර වේදනාවලට මුහුණ දීමට යම් බියක් සිත තුළ තිබුණද වරින් වර ඔබ වහන්සේගේ ලද උපදෙස් මතින් වීර්යයෙන් යුතුව වේදනා නිරීක්ෂණය කළෙමි. Getting a distance from the pain. Kanti paramang tapo නිතික්කා වැනි පාට සිහියට නැගුණි. වරින් වර තනින් තන ඇතිවෙමින් නැතිවෙන වේදනාව දෙස බලා සිටියෙමි. පෙරදීට වඩා වේදනාවේ හැසිරීම ඉවසීමෙන් යුතුව නිරීක්ෂණය කළෙමි. වේදනාව කෙරෙහි යම් ඉම්යුනිටි එකක් ඩිවලොප් වී ඇති බව අත්දුටිමි. ඔබ වහන්සේ අප කෙරෙහි කරුණාවෙන් ලබා දෙන ධාර්මික ඕදන් වලට බොහෝ පිං. තෙරුවන් සරණයි. මොටිවේව අත්දැක්කොත් තමයි උපදෙස් දෙන්න පුළුවන්. කවුරුත් ඒක රියලයිස් කරුවොත් තමයි උපදේශේ වටිනාකමක් තියෙන්නේ. ඒ නිසා දුක් ගැන කතා කරද්දී ඉන්දියන් දෙපා. එතකොට හම්බ වෙන හරියක් හම්බ වෙන්නේ බාලෙ. දුක් ගැන කතා නොකර හිටියොත් සත්පුරුෂ ආශ්‍රය ලැබෙයි. කතා කරන්න ඕනේ නම් බාලියොත් එක්ක ඉන්න ඕනේ නම් බල්ලොත් එක්ක බුදියා ගන්න ඕනේ නම් මැක්කොත් එක්ක තමයි නැගිටින්න වෙන්නේ. එතම් කිසිම දෙයක් කාටවත් කියන්න යන්න එපා. ඒ කියන ලෝකයේ බාල ලෝකයක් කියලා හිතාගන්න. පුවත්පත් කියන්නේ, ටෙලිවිෂන් කියන්නේ, නවකතා කියන්නේ, කිරි කතා කියන්නේ ඒ බාල ලෝකේ තමයි. ඒ ආතල් එක දින කටියට කරගෙන යන්න කියන්නේ. තමන් පුළුවන් තරම් තමක් වුණාට උනේ නැතුව වගේ. සිදු වුණාට නෝනා වගේ කරබන හිටියොත් මිනිස්සු ටිකක් බයිනෝ. මේ මනසට මොනවා කිව්වත් වැඩක් නැහැ. බීඩි අලියට වේනා ගායනා කරා වගේ කියලා දොස් කියනවා. ඒක ඉතින් කරන්න දෙයක් නැහැ. ඒ නිසා ඒ ලැබෙන තොරතුරු මේ විදිහට හැන්ඩල් කරන්න දන්නේ නැත්නම් අපි හැමදාම ගන්න ඔය ෆ්‍රික්ෂන් එක වැඩි, ඇබරේෂන් එක වැඩි, සිද්ධි බහුල වැඩි, ඩ්‍රැමැටික් වැඩි දේවල් තමයි. චිත්‍රපටි බලන්න කැමති ඇක්ෂන් පැක්ට් පුලුල් තිරිනේ අපි බලන්න ආස. නැත්නම් යන්නේ නැහනේ. පැය 3ක්ව පෙන්නකට ඉන්ටර්නෙට් මෙහෙ භාවනා කරන එකක් පෙන්නලා තියන්න බෑනේ පැය 3ක වීඩියෝ එකක් දාලා. ටෙලිවිෂන් එකත් ගහයි පොළවේ. මොන බල හොන්තුවක්ද මේක මේ. ඕක දිහා බලන්න ඇති වැඩක් නැහැ කියලා. ඔන්න තාත්තා තමන්ගේ දුව දූෂණය කරන කතාවක් එහෙම දාලා තිබුණොත් අම්මා මේක වීඩියෝ කරගෙන පත්තරෙත් ලියලා මම තාත්තගේ රොටේටි අකුසලයක් කරගන්න. ඕක තමයි පෘථග්ජන ලෝකේ කියන්නේ. ඒ නිසා නිවුස් මීඩියා වලින් තමයි මුළු ලෝකෙම කාලා තියෙන්නේ. ඒකෝට ත්‍රිපිටකේ ගියවන්න වෙලාවක් නැහැ. මුල් මේ නිවුස් මීඩියා වලට වෙලා යනවා. ඒ නිසා ওই ක්‍රමේ තමයි අල්ලගෙන යන්න තියෙන්නේ කියලා තමයි මටත් හිතෙන්නේ. සාදු සාදු ස්වාමීන් වහන්සේ. ලිඛිත ප්‍රශ්න මෙතනින් අවසానයි. අපි ඉල්ලා සිටින සුමේද මහත්තයාට මේ ඊමේල් ප්‍රශ්නය කියන්නේ. එහෙමයි අවසරයි. මූල කර්මස්ථානයේ ආනාපාන සතිය. උදෑසන පරයන්කේ නිහඬ පරිසරයේ එක්ක සිදුවිය. පිරමිඩ හැඩයට දැනුණු කය ටිකකින් කය ගෝලාකාර ලෙස දැනුනි. සිතට ග්‍රහලෝකයක් මතක් විය. ආශ්වාසයේ දැනුනේ පැද්දි පිම්බෙන ගෝලයක් වගේ. ප්‍රශ්වාසයේ දැනුනේ පැද්දීම අඩු නොකැඩුණු ධාරාවක් ලෙස වුවද ප්‍රශ්වාසයේ කෙළවර යම් පැද්දීමක් ඇති බව ප්‍රකට විය. කෙළවර ඇති එම පැද්දීම තුල ඇති දාවන පෙළෙන ගතිය අත්දැක්කෙමි. නොබෝ වේලාවකින් එම අත්දැකීම බොඳ වී පාවී යන්නාක් මෙන් දැනුනි. එය තුල අවදියක් තිබුණාදැයි නිශ්චිත නැත. නැවත අවදියක් ඇති බව දැනගත්තේ ප්‍රශ්වාසයේ කෙළවර ඇති පෙළෙන පැද්දීම දැනීමෙනි. මෙසේ කොපමණ වාරයක් වුණාදැයි මතක නැත. පැය දෙකකට සීනුව අටවා තිබුණත් පැයයි විනාඩි 40කින් ඉබේ ඇස් ඇරී ආන්සි විය. මුලදී ඉන්ද්‍රයන්ට පතිතවන අරමුණු ඊතා තීව්‍ර බවද මෙම තීව්‍ර බව ටිකකින් අඩු වී යන බවද දැස පියාගෙනම අත්විඳෙමි. එදිනෙදා ජීවිතය රැකියාව කිරීමට ඇති උනන්දුව ඊතා අල්පයි. ඒ නිසාම රැකියාව දින 3කට අඩු විය. වැඩවලද අනවශ්‍ය කොටස් අඩු වී සරල විය.
පණිවී සිටීමට ඇති කැමැත්ත නිසා ඇතැම් විට ද්වේෂයේ අනුශය හට ගන්නා හැටි හොඳින් පෙනේ. කල යුත්තේ වේලාවට සිදු නොවන වේලාවල්ද ඇත. මේ තුලනය කර ගැනීම ඇතැම් විට අසීරු වුවද සමහර විට එක දවසකදී සුමාන කීපයකින් කළ යුතු වැඩ කොටස කිසිම වෙහෙසක් නැතිව කෙටිව නමුත් කිසි කලක නොකිරූ තරම් හොඳින් සිදුවන බවද පෙනේ. මේ මගේ පාලනයෙන් තොර වුවද සම්මුති ලෝකේ පනවන කාල සීමාවන් within brackets deadlines නිසා ආජීවය සකසා ගැනීමට පාලනයක් අවශ්‍ය බවද දැනේ. ධර්ම අවවාද ලැබේවා අප සැම නිවනින් සැනසේවා. තෙරුවන් සරණයි. දායිකා චන්දිමා. මේක එක වාක්‍යයක් තිබුණා ඒ தත්ත්වෙදී අවදි තිබුණද නැද්ද කියලා කියව ගන්න බෑ කිය. අන්න ඒ වගේ අවස්ථාවල් එනවා මොනම නිදර්ශනයක්වත් පෙන්වන්න බැරි. මොනම ගුණයක්වත් පෙන්වන්න බැරි. මොනම පින් පොයින්ට් කරන්න බැරි තරම්. ඒකට බුදුරජාණන් වහන්සේ කිව්වේ අනිදස්සන අපපතිට්ඨිත එහෙම නැත්නම් අතම්මේ කියලා වචන. ඒක කවදාකවත් දැන් බණකට පාවිච්චි කරන්නේ නැහැ. දැන් කියන බණ හැම එකටම නිදර්ශන තියෙනවා. තැනක් තියෙනවා. මමෙක් ඉන්නවා. නමුත් මේ භාවනා අතරමැද ගොඩාක් හම්බ වෙනවා. එහෙම නම් කරගන්න බැරි, ගුණයක් පෙන්වන්න බැරි, නිර්දසුණක් පෙන්වන්න බැරි, නමක් කියන්න බැරි තැන. ඒක ගැන ලියන්න හිතෙන්නෙම නැහැ. ඒක හිතනවා මේ භාවනාවේ ස්ලිප් එකක් කියලා. ලූට අයමක් කියලා. මේක එක වාක්‍යයක් ලියලා තියෙනවා. ආන්නේ ඒක පුළුවන් තරම් ඒකට යන්නත් බෑ. නැත්නම් ඒක ආවා ඒක ලිව්වා කියලා කියන්නේ ලොකු ජයග්‍රහණයක්. අන්න ඒකට සුදුසු අනුග්‍රහය දක්වන්නේ කියලා. නම් කරන්න පුළුවන් නම් ඕනම දෙයක් එක්ක කියලා හිතා ගන්න. කෙලෙසයක්. මේ අතරමැද ගොඩාක් දේවල් තියෙනවා නම් කරන්න බැරි. පුංචි කාලේ ගොඩාක් දේවල් අපිට නම් කරන්න දන්නේ නැහැ. අම්මලා තාත්තලා තමයි මේකට දාන්නේ. මේකට මේක කියනවා මේකට මේක කියනවා කියලා නම් වනන් දාන්නේ. නැත්තම් පොඩි එකාට කක්කම් කිව්වහම කෙසෙලිඩත් කක්කම් කියනවා කක්ක වලටත් කක්කම් කියනවා. ඒකත් කනවා මේකත් කනවා. උන්ට ඒකේ ගාණක් නැහැ. හරි ඉංගලන්තේ නෝන කෙනෙක් කියනවා මේ බල්ලට බබා බාර දීලා නෝන මාත්‍යා කඩේ ගිහලා එනකොට බල්ලා කක්ක කරපුවා මේ ළමයා කාලා තේරෙනවා. එන් ටෙලිෆෝන් කරලා කිව්වලු අම්මා අනේ මේ ළඩමනකට බේතක් උනානේ. මං කව උනොතොටි අපවන්නේ කිව්වා මොකුත් වෙන්නේ නැහැ. බල්ලා ලොකු කක්ක බෙට්ටන්නේ දාන්නේ. පොඩි එකා පුළුවන් තරම් කාලා. අම්මට තමයි අප්සෙට් එක. දැන් කියනකොට අපිටත් ඇඟ උයි ගෑවෙනවා. පොඩි උන්ට ඕවා තියා මොනවා කිව්වත් ගන්නක්. ඒ නිසා ලේබල් කරන්න පුළුවන් නම් කරන්න පුළුවන් නම් ඒ සේරම කක්ක කියලා හිතනද බුදුහාමර කියන්නේ ඒ නමක් දැමීමෙන් ඕනම දෙයක් කෙලසන්න පුළුවන්. ඒකට කියන්නේ කිංචන කියන වචනේ බුදුරජාණන් පාවිච්චි කරන කිසිවක්. නිවනට කියන්නේ අකිංචන. මොනම නමක්වත් දාන්න බෑ. මොනම ලේබල් එකක්වත් දාන්න බෑ. මොන තැනක්වත් පෙන්වන්න බෑ. බවුන්ඩරියක් පෙන්වන්න බෑ. ඉතින් අපි හිතන්නේ ඒක වැරදිල්ලක්. ඒක නිකන් මුට්ටි හිල්ලලා වතුර ටික ගියා වගේ කියලා. මේකේ එක වාක්‍යයක් ලියවිලා තියෙනවා. ඒ නිසා ඒකට අනුග්‍රහ කරන්න කියලා කියන්න අමාරුයි. නැත් වෙන කියන්න දෙයක් නැහැ. නිසා අන්න ඒක මුල් කරගෙන අන්න එතෙන්ද බයක් හෝ අපේක්ෂාවක් හෝ නැතුව ඒක වැඩි වෙන විදිහට පවන්සලීමක් එහෙම නැත්නම් සම්පාංශනයක් කරන්න කියලා කියනවා. නෑ ඉන්නවනේ හොඳයි. කමක් නැහැ අද තියෙන පොඩ්ඩක් වෙලා තියෙනවා අහන්න පුළුවන්. අපි විනාඩි 2යි වැඩිපුර නිකන් මේ නෑ දැන් ඉතින් ලියන්නේ නෑනේ කියනවනේ අපි අහමුකෝ මොකද්ද කියන්නේ කියලා. දෙරසනසනත හැනවද? එහෙනම් මට දැන් එක්ස්පීරියන්ස් වෙන දෙයක් ගැන කතා කරන්න ඕනේ. ඒකට ඔබ වහන්සේගෙන් අවවාද ගන්නත් ඕනේ. ඒ වගේම ඒක සම්බන්ධ වෙනවද බන්තන්නේ දැන් මට වෙන දෙයට ඉස්සර වගේ දැන් මට භාවනා කරන්න බෑ. මොකද මගේ ජීවිතය භාවනාවක් වෙලා. අර ෆෝමල් භාවනා කරන්නේ. ඉතින් මට දැන් වෙන එක්ස්පීරියන්ස් නම් තමයි සන්නස. දැන් මම දැන් සුමානයක් මෙහාට එන්න ඉස්සරහ රිට්‍රීට් එකට එන්න ඉස්සරහ සුමානයකට කලින්කොත් මම වැටුණා නෙමෙයි මම වැටෙනවා මම වැටෙන්න යනවානේ. එතකොට මගේ කය කොහේ යනවද මම දන්නේ නැහැ. ආයතන ඔක්කොම මම නැහැ එතන. එතකොට මගේ උඩින් මම දකිනවා මං වගේ කෙනෙක් ෆ්ලෝට් වෙලා යන උඩට. හැබැයි මගේ ඔළුව වැදෙන්න ඇති මොකද මෙතන ලොකු බම්ප්ස් එහෙම තිබුණා වේදනාවක් තිබුණා ඒකෙන් එළියට එනකොට. ඉතින් ඒ වගේම මට හුඟක් සැරේ වෙන සැරකුත් වැටෙන්න යනකොට මගේ
මගේ කයමට දැනෙන්නේ නැතුව යනවා. හැබැයි උඩින් මම වගේ කෙනෙක් යනවා. ෆ්ලෝට් වෙනවා. ඒ වගේම තව සැරයක් මම ඩ්‍රයිව් මේ ඇක්සිඩන්ට් එකක හිටියා. වෙන 4 wheel drive කාර් එකක් ඇවිල්ලා මගේ චුට්ටි කාර් එක වැද්දුවා. මට සද්දයක් විතර ඇහුනේ. ඊට පස්සේ මමත් නැහැ මොකක්වත් නැහැ. කොහෙ ගියත් දන්නේ නැහැ. එතනත් මම දැක්කා මේ මගේ එකපාරට මම දැක්කා මම නැහැ ඒ වෙලාවට දකින්නවා මම වගේ කෙනෙක් වින් ස්ක්‍රීන් එකේ මගේ දිහා බලාගෙන ඉන්නවා. ඉතින් මට හිතන්නේ ස්වාමීන් වහන්සේ තව සැරකුත් මම දැන් එහෙම ඉම්පැක්ට් එකක් ඇක්සිඩන්ට් එකක් වෙලත් නැහැ. මම ඩ්‍රයිව් කරගෙන යනකොට මම දකිනවා මේ හැම එකක්ම පටවියාපෝ තේජ වගේ අර සිමෙන්ති මික්ස් කරන මැෂින් එකක් දැක්කා ට්‍රක් එක පිටිපස්සේ ඒව බලාගෙන මගේ ඒව අතර වෙනසක් නැහැ කියලා හිතුවා. ඒකට මම දන්නවා මගේ කය නැති වෙලා ගියා. මම ඩ්‍රයිවර්ලස් කාර් එකක් වගේ තමයි. මම කොහෙ ගියත් දන්නේ නැහැ. මට පැසෙන්ජර් කෙනෙකුත් හිටියා. ඉතින් මම ඔහොම ඉන්නකොට මම දන්නේ මම ඔහොම ඉන්නවා කියලා වචන වලින් කිව්වට වචන වලින් කියන්න බෑ ඒක. ඉතින් එතකොට මම එකපාරට මගේ පැසෙන්ජර්ගේ නම මට සිහි වුණා. එයාගේ නම සිහි වුණා විතර මම වැටුණා මේ කයට. දැන් මම ආමත් ඉන්නවා. හැබැයි අර හැම අවස්ථාවකම වැටෙනකොට අර මෙවුවා මගේ කය එච්චර ශක්තිමත්ව දකින්නේ නැහැ. හරි චුට්ටෙන් චුට්ටේ කකුල් දැනෙන්න පටන් ගන්නවා. ඒ වගේ තමයි මුළු කයම දැනෙන්න පටන් ගන්නෙ. දැන් මම හිතන්නේ සම්මත උතන වෙන්නේ නාම රූප වෙනස් වෙනවීමක්ද ඒ විඥාන මම දකින්නේ එහෙම නැත්නම් මේක මනෝ විකාරයක් කියලා දැනගන්න. ඒ වගේ මට භාවනා කරන්න මගේ ජීවිතය භාවනාවක් වෙලා තියෙන්නේ මේකට සම්බන්ධ එකක් තියනවාද කියලා දැනගන්න. භාවනාව කියන වචනේ නැතුව මයින්ඩ්ෆුල්නස් එක ගත්තා නම් හරිම ලේසි කොමියුනිකේට් කරන්න. මොකද භාවනා කියන එක හරියට මිස්යුස් වෙච්ච වචනයක්. නිසා කවදාකවත් භාවනා කරන්නත් එපා. භාවනා කරන අනිවාර්යෙන් මම ඉන්නවා. මයින්ඩ්ෆුල්නස් එකකටත් ඉන්නවා. නමුත් මයින්ඩ්ෆුල්නස් එකේ වෙලාවක නැති වෙලා යනවනේ. ඒක මයින්ඩ්ෆුල්නස් ලෙසන් එකේම අවසාන තියෙන කැල භාවනාව නැති කරන්න බෑ. ඒ නිසා භාවනා කියන වචනේ ඕනේ නෑ. පුළුවන් තරම් be in the present moment. ඉතින් ඒකට අපිට පේනවා ගොඩාක් තැන්වල බ්ලැන්ක්ස් යන්නේ. අහුවෙන්නේ නැහැ. ඒ බ්ලැන්ක් එක අපි එක්ස්පීරියන්ස් එකක් නෙවෙයි කියලා තමයි කියන්නේ. මොකද බ්ලැන්ක් එක එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්ද කියලා අපි සත්‍යපාසලේ පොඩි ළමයින්ගෙන් ඇහුවා. 50-50. පොළවේ අඩිය තියෙනකොට වදින්න නැති තැන එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. දුරට ෂාප් ඇහුවොත් ඒ ළමයි තේරුම් ගන්නවා. ඒ නිසා අපේ ජීවිතේ අපි මේ දැනගෙන අපි අනුන්ට කියන්නේ කෙලස් තියෙන හරිය විතරයි. ගොඩාක් අතරමැද මේ ලැප්ස් ගැප්ස් තියෙනවා. මේ රේඛාවක් කියලා කියන්නේ ලක්ෂපත රාශියක්. ටික ළඟ තිබ්බම ඈතට ගියාම පේන්නේ රේඛාවක් වගේ. පඬිස්සාංශ කියනවා එන්දාවක අපේ දිනකොට අපිට පේනවා වැලක් වගේ මුලක් වගේ. ඉතින් සර්පයන් බය කෙනෙක් නම් පාට බය වෙනවා. බය වෙනවද ළඟට ගියාම පේන එක වැලකුත් නෙවෙයි මුලකුත් නෙවෙයි මොකද්දෝ නලිය. තවත් ළඟ වෙලා බලන්න කූඹිය පිටිපස්සේ කූඹියක් යනවා. ඈතට ගියාම පේන ලයින් එකක් නේ. ළඟට ගිහිල්ලා බැලුවොත් ඒ අතරමැද ගොඩාක් කඩයිටි තියෙනවා. ඉතින් මේ විදිහට හැම අවස්ථාවෙම thin slicing of time කියලා ගත්තාම මේක ගැට ගැහුවොත් chain thought එකක් එනවා. train thought එකක් එනවා, content එකක් එනවා. එහෙම නැත්නම් තියෙන්නේ මේ radio apartments එකක් තියෙනවා. ඒකට ගැට ගැහුවොත් තමයි කෝච්චි කියලා කියන්නේ. කෝච්චි කෙරුවොත් විතරයි ගමනක් යන්න පුළුවන්. අපි වැඩිම fabrication එක තමයි. වැඩිම ඔය story telling තමයි. ඒක නිසා ස්ටෝරි එක නැති වුණොත් සිද්ධිය තියෙනවා. ඒකේ තියෙන තැන් තියෙන තිත් ටික. ඉතින් අපි මේකේ එක එක ෆිගර්ස් මවා ගන්නවා. හරියට වාහේ වලාකුළු දිහා බලලා මේක හාවෙක් වගේ. මේක මෙහෙමයි කියලා අපි ඒවට නංවනම් දෙනවා මිසක් මේකේ 98%ක්ම අපි ඉන්නේ දන්නේ නැති කෑල්ලේ. ඔය දන්න 100%කින් තමයි මේ ජීවිතයක් හදාන චරිතයක් හදාගෙන මේ රණ්ඩු සරුවල් කරන්නේ. ඉතින් ඒක නිසා ඒ නොදැන සිදුවෙන දේ පිළිබඳව අවදි වෙන්න පටන් ගත්තොත් ලෝකයා අපිව ප්‍රතික්ෂේප කරනවා. සමාජය අපිව ප්‍රතික්ෂේප කරනවා. සමාජයට ඕනේ මේ දැනෙන දේවල් වාර්තා කරලා තමයි ලෝකය හදාගෙන ඉන්නේ. ඒ නිසා ඉතිහාසය කියන්නේ තන්නේ ක්‍රම සම්පප්පලාපයක්. ඒ වගේම අපේ ඉතිහාසය කියලා කියන්නේ තර කුණු කන්දල් ටික එකතු කරලා හදාගත්ත ඉතිහාසයක් මිසක් ප්‍රകൃතිය නෙවෙයි. ඒක නිසා ඔක හොඳට දකින්න. හැබැයි භවනාවෙන් නෙවෙයි සතියෙන් බලන්න.
සතියට පුළුවන් අසතිය බලන්න. මේක දැකපු දවසේ තමයි සතිය පූර්ණත්වයට යන්නේ. ඉතින් උඹ දෙනකොට ඒක අත්තරද්දක් එහෙම නැත්නම් ගිලිහීමක් කච්චයන් එහෙම නැත්නම් වැරද්දක් කියලා තමයි කියන්නේ. ඒක හෙලි කරන්න මේ සමාජයේ විතරයි තියෙන්නේ. එළිය සමාජය කියන්නේ පිස්සන් කොටුට දාන. මේ සමාජය අපි කරන්න පුළුවන් තරම් අහුවෙච්ච තැල්ලයි අහුවෙච්ච නැති කැලලයි මතුවෙන්න ඕක තමයි කවුන්සලින් කරනකොට ඔච්චරයි කරන්නේ. ෆ්‍රී ඇසෝසියේෂන් කියන්නේ ඔච්චරයි. අපි කියලා වැඩක් නැහැ කියලා හිතාන ඉන්න ටික කියවෙන්නයි. ඒක පළවෙනි දවසේ කවුන්සලින් දෙවෙනි දවසේ කවුන්සලින් එන්නේ නැහැ. මොකද හඳුනන්නේ නැහැ නේ. එයා හතර පස්වෙනි දවසේ එනකොට අපි අර වැදගත් නැහැ කියන දේ එළියට එන්න පටන් ගන්නවා. ඒකට කියන්නේ කැතැසිස්. ඉරේචනය කියලා. ඒක අල්ලන්න දන්නවා සයිකියාට්‍රිස්ට්. ඒක නිසා මේ අහුවෙන්නේ නැති කෑල්ල. රෝදේ ඇවිදිනකොට ගැටෙන කෑල්ල නම් අපි දන්නවා. ගැටෙන්නේ නැති 98%ක් විතර කොටස. නිසා ක්වොන්ටම් ෆිසික්ස් වල කියනවා අද අපිට මෙෂර් කරන්න පුළුවන් ප්‍රමාණය හැම වෙලාවෙම 5% වලට වැඩිය අඩුයි. ඒකෙන් තමයි මේ අයිසෙක් නිව්ටන්ලා අයින්ස්ටයින්ලා බර ගහනක් කොටුන පැලන ගත්තේ. බුදුරජාණන් වහන්සේ මේක ශූන්‍යයි කියලා කිව්වා. මොකද උන්වහන්සේ සමස්තය දැක්කා. ඉතින් 100%ට අඩු ප්‍රමාණයක් තමයි මේ කැබලි කෑලි තියෙන්නේ. දිනකට සමන් ලෝකම් කියලා කියනවා. අර ඉගලෝ ඒකක්වත් දැකලත් නැහැ දන්නේත් ඒක මිස්ටික්ස් කියලා අයින් කරා සයන්ස් එක. බුදුසහනන්සේ අයින් කරේ නැහැ. බුදුන්සේ කියනවා මේ පේනවයි කියලා පේන ටික හැම වෙලාවෙම less than 5%. ඒ කියන්නේ statistically insignificant. ඕකට යන්න නැහැ තියෙන්නේ. ඕක වුණා නම් කෙල්ල කාලේ මාරු. දැන් ඉතින් කොහොමදත් ඉතින් ඈට පිළිලා තාකිට තරකිට තෙයි කාටත් ওই ටික වෙයි කියලා ආච්චියේ බලන්නේ පාත් වෙලා වරුන්නේ වරෙන්නේ උළු අස්සේ හැප්පීලා සීයා වැටුණ ඩොග් ගාලා කිව්වහම ඉතින් භාවනාව නෙවෙයි ඒක. අපි භාවනා කරලා තිබුණ නිසා මේකට හොඳ ඉන්ටර්ප්‍රිටේෂන් එකක් දෙන්න පුළුවන්. ඉතින් අපිට ඕන කරලා තියෙන්නේ මේ ටික ඉතාම තරුණ කාලේ ළමයින්ට දෙන්න. ඒට ප්‍රධානම බාධාව තියෙන දෙමව්පියෝ කැමති නෑ මේ ජීවිතේ පුස්සක් කියලා ළමයා දැනගන්න. ඔය ළමයි කැමති ඒක යථාර්ථයේ කිට්ටු නිසා. ඉතින් මම බලනකොට මට ආපු සැකයක් තමයි ඒ බුදුරජාණන් වහන්සේ ගොඩක් ළමයින්ට ආමන්ත්‍රණය කළා නැත්තේ කියන එක. බුදුන්සේ ඉන්න කාලේ පොඩි ප්‍රමාණයයි තියෙන්නේ පුංචි ළමයින්ට කතා කරලා. මම කතා කරන්න ඕනේ නැතුව ඇති උන් කොහොමවත් හොඳයි. වැඩිහිටියුන්ගේ ගන්න දෙයක් නැහැ. ඉතින් ඒකට සීල ශික්ෂා දාලා සමාධි ශික්ෂා දාලා විලංගු ගහලා හදන්න ගියාට හරි අඩුයි මේ සූත්‍ර සඳහන් වෙලා තියෙනවා ළමයි එක්ක පුත්‍රයන්ාංශික තිබුණ එන්කවුන්ටර්ස්. ඉතින් ඒක අත්දැකීම පුළුවන් තරම් ජීවිතේ මුලටම ගත්තනම් අපි මේ හම්බ කරන හැම දෙයක්ම ඔය පැලියටිව් කෙයා කරන්න ගියාට පස්සේ පේනවා මේ මිනිසුන්ට මල කරදරයක්. හම්බ කරලා හොඳටම හම්බ කරලා කියලා පෙරාගෙන පෙන දාගෙන පණුව ගහගෙන මැරලා යනවා. කොච්චර ආගමික ධාර්මික ජීවිත ගත කරා කෙනාගේ අවසාන කාලේ බලන්නකෝ. අපිට නම් මෙහෙම කියන්න පුළුවන් නේ. මේ විදිහට කියන්නත් බෑ හරි ලැජ්ජයි. හිතුවේ එහෙම නෙවෙයිනේ අපි මේ නිකන් දිවි ලෝකෙට මල් මාලාවල් දාගෙන අස්ස කරත්තකින් අරන් යයි කියලානේ. උකෙන් යන්න වෙන්නේ. අස්ස කරත්ත නෙවෙයි. උකෙන් යන්න වෙන්නේ. ඉතින් ඒ නිසා ඒ කිසිම අපේක්ෂාවක් තියාගන්න එපා. මේ ජීවිතේ තියෙන බොල් ගතිය, මේ පුස් ගතිය, මේ හිස් ගතිය තමයි ඔය පෙන්වන්නේ. ඉඳපු ගමන් වැඩේ යන මොකා කරනවද කියලා දන්නේ. ඒක නිකන් භූතෙක් ආවේ කියලා වගේ. එහෙම නැත්නම් කවුදෝ කර දෙන්නක් වගේ තේරෙනවා. ඉතින් ඒකට අර පරතෝ සංකල්පයෙන් බලන්න පුළුවන් තරම් ඕක දෙවන්නේක් සම්බන්ධ කරගන්න එපා. එතකොට හරි කරදරයි. ඒක නඩක තේරෙන්නේ නැහැ. සමාන මට්ටමේ භාවනා කරන කෙනෙක් ලෝකේ තව ඇත්තෙත් නැහැ. පුළුවන් තරම් තනි ඒකාකාරී තනික ජීවිතය ගත කරනවා නම් ඕවා වෙන්න ඉඩ දෙන්න පුළුවන්. ඒතර සන්වංශ දැන් ඕවා වෙනකොට බයක් දැනෙන්නේ නැහැ. ඒකට නිකන් නියුට්‍රල් ෆීලිංගස්. ඒක ඉවරුණා සාමාන්‍ය ජීවිතය ගත කරගෙන යනවා. ඒ වගේම සමහර කාර්යක ඉන්සිඩන්ට් එක කාර්යක යනකොට මම නැතුම වෙලා ගියානේ. ඉතින් ඒක දකිනකොට මට හිතේ ඇත්ත ලෝකයක නම් මම දැන් ඉන්නේ. නෑ ඒක ඇත්තට මාර්ග නීති අනුව බලනවා නම් වැරදි. එහෙනම් කියන්නේ කාටවත් එහෙම කියනවා ඒකට කියන්නේ මෙකැනිකල් ස්ලීප් කියලා. මෙකැනිකල් ස්ලීප් එකක් තියෙනවා කරුණා කරලා පාරේ නැතරකරන්න නිදා ගන්න කියලා අපි ඔය කැන්බරා යනකොට පැය 12ක ගමනක් ගියා. අපේ කාර්ක පිරලා තිබුණ නිසා මෙකැනිකල් ස්ලීප් තිබුණේ නැහැ.
ඒක ට්‍රක් ඩ්‍රයිවර්ස්ලට මේක වෙනවා. උනාට පස්සේ මොනවක්වත් දන්නේ සෑහෙන වෙලාවක් ගියාට පස්සේ තමයි ඉන්නේ. ඔය මේ ආවා බ්‍රිස්බේන් වල ඉඳලා කවුද ඩෙන්ටිස්ට් ආරිට තිබුණා ඇතැම් 200ක් ඩ්‍රයිව් කරන්න. දවස් 3ක් විතර දැක්කලු සෑහෙන වෙලාවක් යනකම් මම නැහැ. රස්සාවෙම තසුරා. මොකද මේ ඩ්‍රයිවිං නැතුව කරන්න බෑ. ඒ වැඩේ කරන්න බෑ. එතකොට අර මාර්ග නීති අනුව බලනකොට හොල්මන තියෙන්න එපා කාර් එකේ. ඒක වාහන තියෙනවනේ. ඇමරිකාවේදී තියෙන 2+ කියලා. මේ තියෙන 3Cද 3Gද කියලා මොකක් වෙනම ට්‍රැක් එකක් තියෙනවා 3 දෙනෙකුට වැඩි යන වාහන වලට යන්න තියෙනවා. අන්නේ ඒ වාහනේ 3 දෙනෙකුට වැඩි පැසෙන්ජර්ස්ලා ඉන්නවනේ යන්න පුළුවන්. අනිත් ඒවා ට්‍රක් එකේ යනවා. ඒගොල්ලෝ වෙනම ට්‍රක් එකක් තියෙනවා. ඉතින් ඇමරිකාවේදී අහුණා මිනිස්සෙක් දෙවෙනි මිනිස්සයා බෝනික් එකේ. ඌ 2+ එකේ ගිහිල්ලා. ඉතින් රසීට් එකේ බෝනික් එක තියානේ යනවා. අල්ලන්න බෑ. නීති විරෝධී ඩ්‍රයිවර් බෝනික් එකක් වුණා නම් කොහොමද? ඔන්න ඔකයි බ්‍රන්නේ. ඒ නිසා ඒ ඩ්‍රයිවිං වගේ වැඩ කරන්න යන්න එපා. බලන්න මේ වැඩ කරගෙන හිටියට බොඩි හුඟක් වෙලාවට හොල්මනක් තමයි තියෙන්නේ. අතරමැද ලොගා ගැප්ස් එනවා. ඒක අත්තරද්දක් නෙවෙයි. ඒක දැනගන්න පුළුවන් එකම සතා මනුස්සයා විතරයි. අර සාමාන්‍ය ජීවිතේ මේ බන්තේ දැන් මගේ කය කැඩිච්ච කයක් වගේ හුඟක් වේදනාවක් තුල ඉන්නේ. ඉතින් හැබැයි මට ඒක මං කියන්නේ සාමාන්‍ය භාවනේ මේ මයින්ඩ්ෆුල්නස් තියෙන්නේ මේ මගේ එවරිඩේ ලයිෆ් එකේනේ. ඒක අනිච්ච දුක්ඛ අනාත්ම ඒවා හොඳට තේරෙනවා. ඒව දාන්න යන්න. ඒ දැම්මොත් මයින්ඩ්ෆුල්නස් නෑ. අනිච්ච දුක්ඛ නැත්තම් කියොත් රෝන් ගිහිල්ලා. ඒක කියන එකක් නෙවෙයි අනිච්ච ස්වභාවය. ඒක වෙනම දෙයක්. තේරුමක් නෑ. ඒක කියන කතාවේ දැන් කරන කතාවේ තේරුමක් නෑ. උකට අනිච්ච දුක්ඛ දාන්න යන්න බෑ. එතකොට ද්වේෂය එනවා. ඔය දෙයට යන්න අරින්න. හැබැයි දෙවෙන්නේ කො ඉක්විප්මන්ට්ස් වලට කිට්ටු කරන්න එපා. මේකේ යන්න අරින්න. ඒක හරි වටිනවා. රහමතේ. හොඳයි. අපි විනාඩි 25ක් විතර වගේ වැඩිපුර ආරම්භ තියෙනවා. පටන් ගන්නකොට විනාඩි 3ක විතර වගේ ප්‍රමාණයක් තිබුණා. කෙසේ නමුත් අපේ සතිವಾರයේ මෙතන સમાપ્ત වෙනවා. අපි යනවා සක්මනකට. අපි 3ට නැවත රැස් වෙනවා. පරියංග භාවනාවකට සම්බන්ධ වෙච්ච සීල දනාදම තෙරුවන් සරණයි.